දවසටත් හෝරාවක් තියෙනවා. 8යි 9යි අතර තියෙන්නේ රවිගේ හෝරාව, මුල් අදින හෝරාව. ඇයි අපි මෝඩ වෙන්නේ? මොකද මේ කලි යුගයේ විද්‍යාවේ ඉහළම තැනට යනවා කියන එක මේ තමයි නියමය. උපකරණයක් බලන්න ඕන පරිසරයට හානියක් වෙනවද කියලා. එච්චරයි බලන්න තියෙන්නේ වෙන මොකුත් නෙමෙයි. මේකට කියන්නේ ප්‍රාග්ධන සූක්ෂම. ප්‍රාග්ධනේ පාවිච්චි කරන්නේ ශ්‍රම සූක්ෂම නෙමෙයි. ශ්‍රමේ නෙමෙයි. ශ්‍රමේ මිල අධිකයි අද. මේ වැඩේ කරන්න බැරි වෙනවා. බඩසත්තුන්ගෙන් හානි වෙන්නේ නැහැ. මොකද මේ ගහ ඇක්ටේරියා. එයා කියන්නේ ශ්‍රියාකාන්තාවක් වැනි කාන්තාවක් හම්බෙනවා එක ඇක්ටේරියා ගහක් අදපුවම. ඇක්ටේරියා ගහට ප්‍රියයි බූමාට දෙවිගොල්ලෝ. ඒක මල් සුවඳ තියෙන තැන දෙවියන්. ප්‍රතිරූප දේශ වාසෝච. ස්වභාවික නැකත තමයි හිරු එළිය සහ සූර්යාගේ දම්පාට වර්ණය. ඒතකොට නැකතේ ප්‍රධානිය සූර්යයා. ඒක ගහකට ලබා දෙන්න ඒ උත්තේජනය ලකත් කරගන්න ඒ විනාඩි ගාන තමයි අපි නැකත කියලා කියන්නේ. මොකක් හිටෙව්වක් කමන්නේ. ඇයි? පැලේ පොළවෙන් උඩට උස්සනකොට අපි දැන් මේ පැලය පොළවෙන් උඩට උස්සනකොට දැන් මේ පැලේ බය වෙලා. මෙන්න ඔන්න ඒ වෙලාව තමයි නැකත පාවිච්චි කරන්න තියෙන්නේ. දැන් තමයි රෝසු බලගෙන කෙනෙක් හරි කියනකොට අපි පැලේ මේ ඉන්නේ. ශාකයක් නිකුත් කරනවා ශක්තිය. ඒ ශක්තියෙන් අනිත් ගත් වලට අවශෝෂණය වෙනවා. අපි කියමුකෝ නිකන් අපි කියමු දැන් මට ඇහෙනු යනවා. එතකොට ඔබතුමාලත් ඇහෙනු යනවා. හරි? ඒක තමයි නැකතේ එක පැලයක් හදන්නේ. KandeMahagamaya ප්‍රේක්ෂකයෝ වෙනුවෙන් වීඩියෝවක් හදාගන්නට කන්දක මහත්තයා මුණ ගැහෙන්නේ ඇලරට ආවහම හැමදාම වාගේ මම මුණ දෙන අත්දැකීමක් තියෙනවා. කන්දක මහත්තයා වැඩ. කන්දක මහත්තයා කුඹුරේ ඒ වගේම ගොවිපොලේ ඔගේ මේ දේශන ශාලාවල් අසල සමහරවිට දේශනයක් එහෙම නැත්නම් පාරවල් හදනවා එහෙම නැත්නම් ගස් හිටවනවා මේ හැම වෙලාවකම එතුමා වැඩ. ඉතින් මේ වැඩ කර කර ඉන්න කන්දක මහත්තයාට බාධා කරන්න මම පුද්ගලිකව කැමති නෑ. ඒත් මට අද හිතුණා කන්දක මහත්තයාට බාධා කරන්න ඕනේ. මොකද මේ කන්දක මහත්තයා කරන්නේ මොකද්ද කියලා අපේ ප්‍රේක්ෂකයින් වෙනුවෙන් අහගන්න මම කල්පනා කළා. කන්දක මහත්තයා ඔබතුමා මේ ගස් හිටවනවා. මේ ගස් හිටවනකොට මේ පැල හිටවනකොට අර ඔබතුමා හැමදාම කතා කරන නැකත් එහෙම නැත්නම් කර්ණ මේවට සම්බන්ධයිද? එහෙම නැතුව ගස් හිටවන්න පුළුවන්ද? හිටවුවාම මොකද වෙන්නේ? මම හිතන්නේ මේ වෙලාවේ කන්දක මහත්තයා අපේ KandeMahagamaya ප්‍රේක්ෂකයෝ වෙනුවෙන් මේ ගැන කිව්වොත් ගොඩක් වටිනවා. මල්පත් මහත්තයා අපි උඩබිම් බලන්න ඕනේ ගහක් හදනවා මම හැමදාමත් කියනවා. උඩ බලන්නේ අහසේ වැස්සේ කොහමද? බිම සූදානම්ද පැලේ බාර ගන්න. ඒ තමයි පළවෙනි දේ. ඔය කල්යල් බලා ගොවිතැන් කිරීම කියන එකේ මූලිකම කොටස තියෙන උතන. මුල්ම කොටස. එතකොට අද එහෙමම උඩබිම් බලලා හිටවනවා පැල වගේක්. ඒතකොට දැන් අද උඩබිම් බලලා නැතුව වැඩ කරනවා කියලා කියන්නේ තේරුමක් නැතුව වැඩ කරනවා එකටනේ. මේක මේ තේරුමක් ඇතුව වැඩ කරන්නේ. අපි අනිත් පැත්තෙන් ගමු. අද ජනවහරේ එහෙමයි කියන්නේ. තේරෙන්නේ ඒක. මම අර කියාපු මුල් දේ නෙමෙයි. ඉතින් මේ අපි මේක උඩබිම් බලලා වැඩ කරනවා දැන්. උඩබිම් බලලා වැඩ කරනවා කියලා කියන්නේ තේරුමක් නැතුව නෙමෙයි මේ තියෙන්නේ පාරක්. ප්‍රධාන පාරක් මේ හදන්න තියෙන්නේ. ඒ ප්‍රධාන පාරේ වැටක් දාන්න හදන පල්ලට. ඇයි ඒ වැට තමයි කරුවලේ එනකොටත් වාහනේට පාර පෙන්නන අර සුදු ඉර. පාරවල ඉන්නේ සුදු ඉරක් තියෙනවනේ. ඒ සුදු ඉර මේක. එතකොට මේ හිටවන සාකය අපි හිටවන්නේ පාරේ යටිපැත්තේ බෑවුමින්. මම මතකයි මිට විනාඩි ගානක් ඉස්සෙල්ලා ඇහුවා මහල්පත් මහත්තයා උඩු පැත්තෙන් හොදවන්නේ නැහැ. උඩු පැත්තෙන් තියෙන කඳු බෑවුම. ඒ පැත්තේ හිටවන්නේ නැහැ. මොකද උඩු පැත්තට වාහන පෙරලෙන්නෙත් නැහැ. ඒ තමයි මේ පැත්තේ යාට මේක හිටවගෙන එනවා. මේක මල් වැටක් අනාගතයේදී වැටක්. වැටක් කියන්නේ මේක කපනවා වැටක ආකාරයේ ලස්සනට පටිය. එතකොට දැන් පේනවා පේලිය පුංචි පුංචි ඇදහිම තියෙනවා. කමන්නේ. ඒ ඇදහිමුනට කමන්නේ මොකද ඒ පාරේ හැඩයටම තමයි අපි ඒක දාගෙන යන්නේ. කෙලින් ඉරක් ගහලා නෙවෙයි. ඉතින් මේ හිටවන පැලය හිටවන්නේ මේ වෙලාව හිටවන්නේ. මේ අද 2023 ඔක්තෝබර් මාසේ 2 වෙනි බ්‍රහස්පතින්දා දවස. දිනේ හැටියට ගෙඩි මල් කරල් හැදෙන ගස් හිටවන්නේ බ්‍රහස්පතින්දා සහ සිකුරාදා. එතකොට ඒකෙන් ගත්තාම අද බ්‍රහස්පතින්දා. එතකොට අද මල් පිපෙන ගස් හිටවන දවසක්. එහෙනම් මේ හිටවන්නේ මල් අලංකාරය, උද්‍යාන අලංකාරයේ මල් හිටවන්නේ මේ මල් ගහ හිටවන්නේ ඒ සුබ දවස තෝරගෙන. දවසටත් හෝරාවක් තියෙනවා. එතකොට හෝරාවල් වල කොළ හැදෙන මුල් අදින හෝරාවල් තියෙනවා.
එතකොට දැන් මේ අපි හිතවන්නේ අද උදේ අද බ්‍රහස්පතින්දා 6යි 7යි අතර තියෙන්නේ බ්‍රහස්පති හෝරාව. 7යි 8යි අතර තියෙන්නේ අඟහරුගේ හෝරාව. අලබහින එක. ඊට පස්සේ 8යි 9යි අතර තියෙන්නේ රවිගේ හෝරාව මුල් අදින හෝරාවක්. මුල් අදින මුල් වලින් ප්‍රයෝජන ගන්න ගස් මුල් හිටවන්නේ ඒකේ. ඉතින් මට ඕනේ මේකේ මුල් අද්දව ගන්න පුළුවන් ඉක්මනට. දැන් මේ හෝරාවත් මම පාවිච්චි කරනවා. දිනය හෝරාව. එතකොට අද කරණය ගැන නොසලකා ඉන්නේ කරණයෙන් වනසත්තුන්ගෙන් බේරගන්න. කවදාකවත් මේ ගහ වනසත්තු කන්නේ නැහැ. එහෙනම් මට කරණය මේකේදී වැදගත් වෙන්නේ නැහැ. මිනිස්සු අන්ධ විදියට පංච අංගෙම තෝරනවානේ. දිනය, කරණය, හෝරාව, තිතිය සහ නැගත කියලා පහම හොයනවා. කවදාකවත් ওই වැඩේ කරන්න හම්බෙන්නේ නැහැ. වෙද මාත්‍යෙක් ගියලු මාකට් එළවලු ගන්න කඩේට ගිහිල්ලා එළවලු තෝරනවා. මේක කෙමට හොඳ නැහැ. මේක වාතයට හොඳ නැහැ. මේක පිතට හොඳ නැහැ. කියලා එයාට ගේන්න දෙයක් නැහැ. අන්තිමට ඉඟුරු විතරක් කරන් ආවලු. ඉතින් ඒ වගේ අන්ධ තැනට ගියොත් මේවා අපිට කරන්න හම්බ වෙන්නේ නැහැ. අපි දැක්ක කන්දගම මහත්තයා මේ පාර අයින දිගේ ශාක හිටවන්න වලවල් කපනකොට කන්දගම මහත්තයත් එක්ක ඉන්නවා උඩලු අරගත්ත සේවකයෝ කීප දෙනෙක්. ඒ වගේම තව යන්ත්‍රයකුත් ක්‍රියාත්මක කරනවා. කන්දගම මහත්තයා ඔබතුමා කියන මේ සාම්ප්‍රදායික ගොවිතැනේදී මේ වගේ යන්ත්‍ර සූත්‍ර පාවිච්චි කරන එක ඇත්තටම ගැළපෙනවද? ඔබතුමාම කියන දේ අතර ඔබතුමාම කියන කාරණාවයි මේ ඔබතුමා යන්ත්‍ර සූත්‍ර පාවිච්චි කරන එකයි අතර පරස්පරයක් තියෙනවා නේද? ඇයි අපි මෝඩය වෙන්නේ? අපිට පේනවා නම් මොකද එහෙම මෝඩය වුණාම අපි විනාශ වෙනවා. මොකද මේ කලි යුගයේ විද්‍යාවේ ඉහළම තැනට යනවා කියන එක මේ තමයි නියමය. ඒ හින්දා අපි දැන් අපි ගාව දඬුමුර නැහැ. නමුත් ගුවන් යාන යනවා. ඉතින් අපිට ගුවන් යානයකින් රටකට යන්න පුළුවන් නම් විනාඩි 45කින් අපිට ඉන්දියාවට යන්න පුළුවන් විනාඩි 45කින්. මේ කටුනායකෙන් නැග්ගහම. එතකොට ඇයි අපි නිකන් මේ බෝට්ටුව ගැන ගලා බෝට්ටුවක් පැදගෙන යන්නේ? කාලයක් නැති කරන අවදානමකුත් අරන්. අර අච්චර උපකරණයක් තියෙද්දි. උපකරණයක් බලන්න ඕන පරිසරයට හානියක් වෙනවද කියලා. එච්චරයි බලන්න තියෙන්නේ වෙන මොකුත් නෙමෙයි. පරිසරයට හානියක් වෙනවා නම් විශාල වශයෙන් ඒක විතරක් අතාරින්න ඕනේ. අපි දැන් මේ වලවල් ටික හදන්නේ මේගොල්ලන්ගේ ශ්‍රමය පාවිච්චි කළොත් එහෙම. විශාල ශ්‍රමයක් අද මිනිස්සුන්ට ගෙවන්න තියෙන්නේ. රුපියල් 2000ක් විතර කිට්ටු වෙනවා අද කම්කරුවෙක්ගේ පඩිය නැත්තම් ජීවත් වෙන්න බෑ ඒගොල්ලන්ට. එතකොට අපි බොහොම අමාරුවෙන් මේ වැඩේ කරගෙන යන හින්දා අපි සල්ලි පරිසම් කරන වෙන ඒවට. එතකොට අපිට තියෙන දැනට මැෂිමක් තියෙනවා වලවල් හාරන එකක්. මේකේ මොකවත් හානියක් වෙන්නේ නැහැ. පෙට්‍රල් ඩිංගකින් එන අර කාබන් ප්‍රමාණයක් එළියට යන එක විතරයි. ලොකු ප්‍රමාණයක් යන්නේත් නැහැ මේ වලක් කඩන්න. මේ මැෂින් එකෙන් වලවල් කඩන්නේ අයියේ මේකට කියන්නේ ප්‍රාග්ධන සූක්ෂම. ප්‍රාග්ධන ඒ පාවිච්චි කරන්නේ ශ්‍රම සූක්ෂම නෙමෙයි. ශ්‍රමය නෙමෙයි. ශ්‍රමය මිල අධිකයි අද. මේ වැඩේ කරන්න බැරි වෙනවා. ඒ හින්දා මම යන්ත්‍ර සූත්‍ර පාවිච්චි කරන ට්‍රැක්ටරේ හොඳටම හොඳයි කුඹුරාන්න. හරකත් හොඳයි. එතකොට හරකාත් එක්කලා මිනිස්සු දෙන්නෙක් දාගෙන මේ කුඹුර හානකොට යන වියදමත් අට්ට්‍රේ වියදමකට අට්ට්‍රේ ලාභයි. හරිද? පාඩුවක් වෙන්නේ ඒ ඩීසල් වලට පිටරට සල්ලි යන එක විතරයි. එතකොට මම හරකුණුත් ගිනුත් අහනවා අට්ට්‍රේත් දානවා. අහන්න. ඒක තමයි ඒකට මට දෙන්න තියෙන උත්තරේ. එතකොට දැන් මේ හිටෝන ගස් වනසත්තුන්ගෙන් හානි වෙන්නේ නැහැ. මොකද මේ ගහ ඇක්ටේරියා. ඇක්ටේරියා ගහ ගැන කතා කරනකොට වනාන්තරයක ඇක්ටේරියා ගස් තියෙනකොට අපි ඇක්ටේරියා ගස් වලින් බලනවා මේ ඉන්නේ සත්තු කවුද කියලා. ඇක්ටේරියා ගහ කෙලින් උසේ යනවා නම් ඒ වනාන්තරේ වලස්සු වෙනවා. වලස්සුන්ට බය හින්දා ඇක්ටේරියා ගහ උඩ යනවා කියලා තමයි මිනිස්සු කියන්නේ. මේ ඇක්ටේරියා ගහ එකක්. ඒ උපවන විනෝදය කියන පොත බටපොළ කවිරත්න මහත්තයා පරිවර්තනය කරනවා ඉන්දියානු පොතක්. උපවන විනෝදය. ඒකේ මේ ගහ ගැන කතා කරනවා. මේ ගහ ගැන කතා කරනකොට එයා කියන්නේ ශ්‍රියාකාන්තාවක් වැනි කාන්තාවක් හම්බෙනවා එක ඇක්ටේරියා ගහක් අදපුවාම කියලා. ඒක එහෙම තියෙනවා. ඒක එහෙම වෙනවද නැද්ද කියලා දන්නේ නැහැ. මුලත් මම මහාභාරත පරතල ශ්‍රියාකාන්තාව මට අද 200ක් විතරවත් හම්බෙනවනේ. කමන්නේ ඒක. ඒක මාත්‍යත් එක්ක වැඩ කරලා මේ සේවක මණ්ඩලයේ තරුණයෝ මෙන්න ඒගොල්ලෝ අතර බෙදලා දෙන්න. ඒක එහෙම තමයි ඒකේ කියලා තියෙන්නේ. නමුත් ඇක්ටේරියා වර්ග කීපයක් තියෙනවා. දේශීය ඇක්ටේරියා එකක් තියෙනවා. ඊට පස්සේ හදපු ඇක්ටේරියා තියෙනවා. එතකොට මේක මැලේසියන් ඇක්ටේරියා එකක් මම මේ හදන්නේ උසයන්ට දෙන්න බෑ මෙතන ගස් වැඩිය. ඒකටයි මම මේක ඇක්ටේරියා ගහ තෝරගන්නේ. ඇක්ටේරියා ගහ මම හිතවන්නේ ඒකට වැඩිය වෙන කතන්දරයක් තියෙනවා. ඇක්ටේරියා ගහට ප්‍රියයි බූමාට දෙවිගොල්ලෝ. මේක හවස 6 වෙනකොට බල්බ් පිපිලා සුවඳ සම්පූර්ණ මේ සුවඳ. සුවඳ ගහන තැන පෙරේතෝ පලා යනවා. සුවඳ ගහන තැන යක්කු පලා යනවා. යක්කුන්ට ඕනේ පුලුටු ගඳ තියෙන තැන. පෙරේතයන්ට ඕනේ පිලී ගඳ තියෙන තැන. ඒක මල් සුවඳ තියෙන තැන දෙවියන්ට. මේක තමයි එතන මට ඕනේ දෙවියෝ මේක යන්න ඕනේ අවතාවයෙන් පස්සේ. මේට දෙවියන්ට ප්‍රිය කරන පැත්තක් වෙන්න ඕන. ප්‍රතිරූප දේශ වාසෝච. තමන්ට ප්‍රියමනාප කලාපක ජීවත් වෙන එක තමයි මංගල කාරණය. මේක මංගල සූත්‍රයේ තියෙනවා. ඒතකොට මේක දෙවියන්ට ප්‍රිය කරන කලාපයක් බවට පත් කරන්නේ මම මේ ටික හදාගෙන යන්නේ. තව එන්න මාස 6කින් 7කින් මෙතන කොහොමද තියෙන්නේ කියලා බලන්න.
ඔය වගේ ඔබතුමා කියපු ගොඩක් තැන් අපි පහුගිය කාලේ දැක්කා. දැකලා ඒවා ඇදී අපි ඒ ඔබතුමා කියපු වෙනස දැක්ක අපි පහුගිය සතිය අපි අපේ ප්‍රේක්ෂකයින්ට දීපු හක්කලං වීඩියෝ එක. ඇත්තටම අපි පෙන්නවා ප්‍රේක්ෂකයින්ට කොහොමද කන්දකම් මහත්තයාගේ අර නෙල්ලි ගස් ටික ඇදිලා තියෙන්නේ කියලා කන්න කීපයක් ඇතුළත අවුරුද්දක් එකමාරක්වත් නැහැ මට ඔබතුමාගේ කියනවා. ඒක අපි බලන්න පුළුවන් ගිහිල්ලා නේද? ඉතින් ඒ වගේ මෙතනත් ලස්සනට ඉස්සරහට මේ ගස් ටික ඇදිලා තියෙනවා බලන්න පුළුවන්. යන්ත්‍රයේ ශබ්දය හයියෙන් ඇහෙනවා. ඒ වගේම ඊට වැඩිය ශබ්දෙන් අහන්න ඕන ප්‍රශ්නයක් තියෙනවා කන්දගම් මහත්තයාගේ. අපේ සමහර ප්‍රේක්ෂකයෝ අහනම කන්දගම් මහත්තයා ඔබතුමා කියන මේ නැකත් වලට එහෙම නැත්නම් කර්ණ වලට පැල හිටවීමේදී මේ තවම් පැල හිටවනකොට මේක කොහොමද කළමනාකරණය කරගන්නේ කියලා. මේ තවම් පැලයක් හිටවන්නේ ඒ තවානේ දාපු පැලයක්. ඒ තවානේ පැලේ හිටවපු දවසයි මේ අද ඔබතුමා හිටවන දවසයි අතර මේ තියෙන කර්ණය කොහොමද නැත්නම් නැකත කළමනාකරණය කරගන්නේ. නැකත පැහැදිලිවම ස්වභාවික නැකත තමයි හිරු එළිය සහ සූර්යාගේ දම්පාට වර්ණය. ඒලා වැටයක් වැටුනම හැදෙන මේ මුළු මහා වනාන්තර සේරම හැදලා තියෙන ඒ නැකත. ඒතකොට ඒ නැකතේ ප්‍රධානිය සූර්යයා. ඒතකොට සූර්යාගේ දම්පාට වර්ණය තවත් මොහොතවල ග්‍රහලෝක වලට වැදිලා පස්සේ කාලෙකදී වෙනස් කරලා එවනවා. එතකොට ඒවා එකතු වෙනවා. ඔය කිරණ එකතු වෙලා නාභිගත වෙනවා. මොකද ග්‍රහලෝක ගෝලාකාරයි. ගෝලාකාර වස්තුවට වැටෙන සූර්යාලෝකය වක්‍ර වෙලා නාභිගත වෙනවා. ඒ නාභිගත වෙනකොට ඒ නාභිගත වෙනවා එකක් දෙකක්. අඟහරුගේ බ්‍රහස්පතිගේ වගේ වර්ණ. අඟහරුගේ රතු පාට, බ්‍රහස්පතිගේ තැඹිලි පාට, සිකුරුගේ කහ පාට. එහෙම වර්ණ ටික නාභිගත වෙනවලා එකතු කරලා ඒක ගහකට ලබා දෙන්න ඒ උත්තේජනය සකස් කරගන්න ඒ විනාඩි ගන්න තමයි අපි නැකත කියලා කියන්නේ. එතකොට ඒ නැකතේදී දැන් ප්‍රශ්නයක් තියෙනවා. ඇටයක් හිටවනවද, පැලයක් හිටවනවද? ඒකේ කාරණාව. මොකක් හිටෙව්වක් කමන්නේ. ඇයි? පැලේ පොළවෙන් උඩට උස්සනකොට අපි දැන් මේ පැලය පොළවෙන් උඩට උස්සනකොට දැන් මේ පැලේ බය වෙලා. මේක බය වෙනවා. බය වෙච්ච පැලේ ශක්තියෙන් උරා ගන්නවා. ජීවත් වෙන්න. ඔව් දැන් මේකේ මුල් එහෙම ඔය බය වෙනවා. බය වෙලා දැන් ශක්තියෙන් උරා ගන්නවා. අන්න නැකත. නැකත ඒ පැලේ තියාගෙන අපි මේ නැකතට මේ පැලේ මේ වලේ තියෙනක විතරයි අපිට කරන් තියෙන්නේ ඒ වෙලාවට. එතකොට පොලිතින් එක අයින් කරලා මේ පැලේ අපි මේ වලේ තියෙනවා. මෙන්න ඔන්න ඒ වෙලාව තමයි නැකත පාවිච්චි කරන්න තියෙන්නේ. දැන් තමයි ඔරලෝසු බලාගෙන කෙනෙක් හරි කියනකොට අපි පැලේ මෙහෙන් තියෙනවා. නැකත අහුවෙලා. ඔව් නැකත වෙන්න පුළුවන්. අර නියමිත කර්ණ වෙන්න පුළුවන්. ඔක්කොම අහුවෙලා දැන්. ඔව්. හරිද? එතකොට මේ දැන් මේක එක පැලයයි. එහෙනම් පැලද 100ක් හිටවල 100ක් ඉන්න එපා නැකත අල්ලන්න. ශාකයක මේක කීලියන් කියන වෛද්‍යවරයා තමයි කියන්නේ. ශාකයක් නිකුත් කරනවා ශක්තිය. ඒ ශක්තියෙන් අනිත් ගස් වලට අවශෝෂණය වෙනවා. අපි කියමුකෝ නිකන් අපි කියමු දැන් මට ඇහුණු යනවා. එතකොට ඔබතුමාටත් ඇහුණු යනවා. මට නිින්ද යනවා. ඔබතුමාටත් නිින්ද යනවා. ඒක ක්‍රියාත්මක වෙන ශක්තියක්. දෙයක්. එතකොට එන්නේ ඒක අනිත් ගස් වලටත් මේ එකම අනිත් ගස් මේ එකම අවදි වෙනවා. හරි? ඒක තමයි නැකතට එක පැලයක් හදන්නේ. ඉතින් නැකත ගැන දන්නේ නැති අය ඔය වගේ තොරතුරු ගොඩාක් කතා කරනවා. මාත් කතා කළා ඉස්සර මාක්ස්වාදියෙක් වෙලා හිටපු කාලේ. මට සේරම භෞතිකයනේ අනිත් ටික මොකක්වත් තේරෙන්නේ නැහැ. අන්නේ භෞතිකයේ දියුණු අවස්ථාව තේරුම් ගත්තට පස්සේ තමයි නැකත කියන්නේ ඉතාමත්ම විද්‍යාත්මක අවශ්‍ය දෙයක්. ඒක පාවිච්චි කරනවා මේ ගස්වල මේ වත්තේ. මං හිතන්නේ ගිය මාසේ ආපු මහල්පත් මහත්තයා දකින්න වත්ත නෙමෙයි අද තියෙන්නේ. සම්පූර්ණ කොළ පාට දුඹුරු පාට තිබුණ පොළව කොළ පාටට ඇවිල්ලා තියෙනවා ලස්සනට. ඒයි නැකත් වලට හැදුවා. ඒ નિયમિત වෙලාවට මේක වැඩ කරනවා අර බෝධීන් වහන්සේ කොළ 9ක් තියද්දි හැදුවේ. කොළ 9 මීට අවුරුදු දෙකකට යපතේ අද බලන්න කොච්චර හොඳින් වර්ධනය වෙනවද කියලා එතන.